සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් මගේ YouTube channel එකෙන් එන තවත් අලුත් මලුත් content එකක් එක්ක මගේ යාළුවෝ හැමෝම. ඉතින් ගොඩක් අය කැමති ගොඩක් මහන්සි නොවි දවසේ විනාඩි 10ක් විතර වැය කළා ගොඩක් ලොකු මුදලකුත් නෙමෙයි යම්කිසි පොඩි මුදලක් උපය ගන්න. විශේෂයෙන් ක්ලාස් යන අය, ඉස්කෝලේ යන අය කැමති තමන්ගේ මාසේ ක්ලාස් ෆීස් ටික කවර්ස් කරගන්න. මෙන්න මේ වගේ පුංචි දේවල් කරලා මුදල් උපයන්න කැමති ගොඩක් පිරිසක් ඉන්නවා. ඉතින් ඔන්න ඒ අය වෙනුවෙන් තමයි අද content එක ගෙනත් තියෙන්නේ. අද content එකෙන් අපි කතා කරනවා ඇඩ්වර්ටයිස්මන්ට් බලලා කොහොමද මුදල් උපයන්නේ කියලා. මේකට මහා ලොකු වෙලාවක් ඕනෙත් නැහැ, කම්පියුටර් එකක් ඕනෙත් නැහැ. අතේ තියෙන ස්මාර්ට් ෆෝන් එක උනත් යූස් කරලා ඔයාලට මෙන්න මේ දේ කරන්න පුළුවන්. ඉතින් වීඩියෝ ස්ටාර්ට් කරද්දිම කියනවා මාසෙට ලක්ෂ ගණන් හොයන්න බෑ. නමුත් ඔයාලට පුංචි මුදලක් හොයාගන්න පුළුවන්. පුංචි මුදලක් කියන්නේ යන්තා සැලකිලිම ඇතියුතු මුදලක්. මෙන්න මේ සයිට් එක කරා ඔයාලට ඉපීමේ හැකියාව තියෙනවා. අද වීඩියෝෙන් කතා කරමු මොකද්ද මේ ඇඩ්වර්ටයිස්මන්ට් බලන සයිට් එක සහ මේකේ රෙජිස්ටර් වෙලා කොහොමද ඇඩ්වර්ටයිස්මන්ට් බලලා අපි මුදල් හොයන්නේ කියලා මෙන්න මේ වීඩියෝෙන් අද අපි කතා කරමු. තාමත් අපේ YouTube channel එකට අලුත් නම් තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් දැන්ම අපේ YouTube channel එක subscribe කරගන්න. වීඩියෝ එකට like එකක් දාන්න, යාළුවන්ට share කරන්නත් අමතක කරන්න එපා. අද content එක ඉතින් වැඩි කතා බහක් ඕනේ නෑ. අද content එකෙන් කතා කරමු කොහොමද ඇඩ්වර්ටයිස්මන්ට් බලලා මුදල් උපයන්නේ කියලා මේ වීඩියෝ එකෙන් අද අපි කතා කරමු. හරියාලේ වීඩියෝ එක ස්ටාර්ට් කරන්න කලින්ම පුංචිම දෙයක් කියලා ඉන්න මේ සයිට් එකට අදාළ link එක මම description එකේ දාලා තියන්නම්. ඔයාලට පුළුවන් ඔයාගේ ස්මාර්ට් ෆෝන් එකෙන් හෝ කම්පියුටර් එකෙන් link එක description එකේ දාලා තිනවා. මෙන්න මේ link එක click කරලා මේ සයිට් එකට යන්න. ඒ විතරක් නෙමෙයි ඔයා කැමති නම් ලංකාවේ තියෙන platform එකක් කරා මුදල් උපයලා මේ හොයන මුදල ලංකාවේ ඕනෑම බැංක් එකකට withdrawal කරගන්න මම මේ සම්බන්ධව කරපු content එක තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අපිට මේ ලංකාවේ platform එක කරා මුදල් උපයලා ලංකාවේ ඕනෑම බැංක් එකකට withdrawal කරගන්න පුළුවන්. ඉතින් ඔයා කැමති නම් මෙන්න මේ සයිට් එකත් එක්ක එකතු වෙන්න පුළුවන්. මම මේ වීඩියෝට දාලා link එක description එකේ first comment එකේ දාලා තියන්න. ඔයාලට පුළුවන් මොකද්ද මේ ලංකාවේ platform එක කොහොමද මේකෙන් මුදල් උපයන්නේ කියලා අන්න ඒ වීඩියෝ එකෙන් බලන්න. හරි දැන් අපි බලමු මේකේ account එකක් හදලා කොහොමද ඇඩ්වර්ටයිස්මන්ට් බලලා මුදල් හොයන්නේ කියලා. දැන් අපි කතා කරමු. හරි යාළුවනේ මම ඉස්සෙල්ලා කිව්වා වගේ link එක description එකේ දාලා තියන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මේ site එක open කරගන්නවා. හරි ඔයාලට පුළුවන් මම link එක description එකේ දාලා තියන්න. link එක click කරගන්න. click කරාතාම කෙලින්ම මෙන්න මේ site එක ඔයාලට open වෙනවා. මේක අපි එක්ස්ට්‍රෝම account එකක් හදා ගන්න ඕනේ. මේකේ account එකක් හදන එක හරිම simple දෙයක්. මෙතන මෙන්න මේ join free කියලා එකක් තියෙනවා. මෙන්න මේ join free කියන එක click කරගන්න. email එක දෙන්න, password එක දෙන්න, නැවතත් password එක දීලා මෙන්න මේ tick එක දාලා මෙතන මෙන්න මේ register කියන එක click කරගන්න. වැඩ කරන email එකක් දෙන්න. ඒ විතරක් නෙමෙයි password එක දෙද්දී simple ලකුණු, capital ලකුණු සහ ඉලක්කම් මෙන්න මේ හැමදේම mixture කරලා password එකක් දෙන්න. ඊට පස්සේ මෙන්න මේ tick එක දාලා register කියන එක click කරගන්න. මම ඉක්මනට මෙන්න මේ details ටික fill කරගෙන මෙන්න මේ register කියන එක click කරගන්න. හරියාලනේ ඒ details ටික fill කරගත්තාම මේකේ දෙවෙනි step එක විදිහට තියෙන්නේ මෙන්න මේ විදිහට අපේ user name එක. මෙතෙන්ට user name එකක් දෙද්දි මෙන්න මෙහෙම ඔයාලා නමක් දීලා ඊට පස්සේ මෙන්න මෙහෙම ඉලක්කමක් දෙන්න. ඊට පස්සේ මෙන්න මේ confirm කියන එක click කරගන්න. ඊට පස්සේ ඔයාගේ email එකට code එකක් ඇවිල්ලා ඇති. එන්නේ code එක මෙතෙන්ට දීලා confirm කරගන්න. මෙන්න මේ time එක ඉවර වෙන්න කලින් ඔයාලා email එක ගිහිලා check කරලා email එකට ඇවිල්ලා තියෙන code එක මෙතෙන්ට දෙන්න. හරියාලේ මෙන්න මේ විදිහට මගේ email එකට ඇවිල්ලා තිබ්බ code එක මම මෙතෙන්ට දීලා මෙන්න මේ confirm කියන එක click කරගන්නවා. ඊට පස්සේ අපි අතනදී දුන්න email එකයි password එකයි මෙන්න මේ විදිහට නැවතත් දීලා මෙන්න මේ අපිට දීලා තියෙනවා මෙතන බලා ගන්න පුළුවන් මෙන්න මෙහෙම ප්‍රශ්නයක් වගේ එකක්. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් මෙන්න මේ ප්‍රශ්නෙට answer එකක් දෙන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ Google chapter කියන එක click කරගෙන මෙන්න මේ ටික් එක දාලා මෙන්න මේ login කියන එක click කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපේ රූපයක් අහනෝනේ. මේක සාමාන්‍ය security option එකක්. ඉතින් මෙතනදී මෙන්න මේ දීලා තියෙන රූපෙට සමාන රූප ටිකක් තමයි අහන්නේ. මෙන්න මේ ටික දීලා මෙන්න මේ verify කියන එක click කරගන්න. හරියාලනේ අන්න ඒ විදිහට අපි මේක දැන් සරලවම account එකක් හදාගන්න process එක කරලා ඉවරයි. මෙන්න මේ විදිහට account එකක් හදාගෙන මෙන්න මේ confirm කියන එක click කරගන්න. මෙතන අපිට බලා ගන්න පුළුවන් දැන් මෙතන මගේ main balance එක තියෙන්නේ 0. ඊට පස්සේ මෙන්න විදිහට points කියන එකත් 0, referral කියන එකත් 0. හරි. දැන් මෙතන අපිට බලා ගන්න පුළුවන් අපි මේකේ account එක හදාගත්ත date එක. දැන් මෙතනදී ඔයාලට මෙන්න මේකෙන් හොයන දේවල් ඔයාගේ Binance account එකට ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ හොයන මුදල Binance account එකට ගන්න පුළුවන්. Binance account එකට අරගෙන අපි හැමෝම දන්නවා ඒක අපිට Binance account එකෙන් exchange කරගන්න පුළුවන් ලංකාවේ මුදල් වලට. දැන් අපි බලමු කොහොමද මේකේ advertisement බලන්නේ සහ මේ advertisement බලලා
කොහොමද මේකේ මුදල් උපයන්නේ කියන එක තමයි දැන් අපි බලන්න යන්නේ. මෙන්න මේ ඉරි කැලි තුන ක්ලික් කරගන්න. ඊට පස්සේ තියෙනවා view ads කියලා ඔප්ෂන් එක මේක ක්ලික් කරගන්න. මෙතන තියෙනවා ඇඩ්වර්ටයිස්මන්ට් වර්ග දෙකක්. Windows ads සහ තව මෙතන මෙන්න මේ show ads කියලා ඔප්ෂන්ස් දෙකක් තියෙනවා. මෙන්න මේ උඩින්ම මම මේක ක්ලික් කරගන්නවා. මේක ක්ලික් කරගත්තාම අපිට මෙතනින් ඇඩ්වර්ටයිස්මන්ට් වල ගෙවන ගාන සහ මෙතන බලා ගන්න පුළුවන්. මේ පළවෙනි ඇඩ්වර්ටයිස්මන්ට් එක මිලියන 3ක් බලලා තියෙනවා. මෙතන බලා ගන්න පුළුවන් මේ ඇඩ්වර්ටයිස්මන්ට් එක මිලියන 3ක් බලලා තියෙනවා. ඉතින් ඔයාලා පොඩ්ඩක් විශ්වාසයක් ඇති කරගන්න මේ සයිට් එකේ මෙන්න මේ වගේ ප්‍රමාණයක් දැනටමත් වැඩ කරනවා. මේක බලලා තියෙනවා අපිට බලන්න පුළුවන් 20000. මේකත් 20000ක් බලලා තියෙනවා. මේක 19000ක් බලලා තියෙනවා. මේක 60000ක්. මේක 1 මිලියන් බලලා තියෙනවා. මේක අපිට බලන්න ඕන මේක 46000ක් බලලා තියෙනවා. මෙන්න මෙහෙම අපිට බලලා තියෙන ගාණක් දැනට මේක පෙන්නනවා. හරි මම ඉස්සෙල්ලා කිව්වනේ මහා ලොකු ගාණක් වන්න බෑ. දැන් මම ඔයාලට පෙන්නන්නම් කොහොමද මේකේ මුදල් හොයන්නේ කියලා. මෙතන අපිට බලා ගන්න පුළුවන් මේ ඇඩ්වර්ටයිස්මන්ට් එකේ ටයිම් එක. මෙන්න මේක තප්පර 10ක් තියෙන මේක දැන් 20000ක් කම්ප්ලීට් කරලා තියෙනවා. මම මෙන්න මේ ඇඩ්වර්ටයිස්මන්ට් එක දැන් ක්ලික් කර ගන්නවා. මෙන්න මේ ඇඩ්වර්ටයිස්මන්ට් එක ක්ලික් කරගත්තාම මෙන්න මේ ඇඩ්වර්ටයිස්මන්ට් එක අපි තප්පර 10ක් තමයි බලන්න තියෙන්නේ. හරියන්නේ මේ ඇඩ්වර්ටයිස්මන්ට් එක බැලුවට පස්සේ මට මේකට අදාළ පොයින්ට් එක එකතු වුණා. දැන් මම මෙන්න විදිහට නැවතත් ඩෑෂ්බෝඩ් එකට ගිහිල්ලා පෙන්නන්නම්. මෙන්න විදිහට මම ඩෑෂ්බෝඩ් කියන එකට යනවා. ගියාම මෙතන මේන් බැලන්ස් එක ඉස්සෙල්ලා 0 තිබ්බේ. මම ඔයාලට හොඳට බලා ගන්න කිව්වනේ. මගේ බැලන්ස් එක 0යි තිබ්බේ. දැන් මෙතන මගේ බැලන්ස් එක එකක් වෙලා තියෙනවා. දැන් මම තව ඇඩ්වර්ටයිස්මන්ට් එකක් ඔයාලට බලලා පෙන්නන්නම්. මෙන්න මෙහෙම යනවා මම. මෙන්න මේ විදිහට ඔයාලට කරන්න තියෙන්නේ මේගොල්ලෝ දීලා තියෙන ඇඩ්වර්ටයිස්මන්ට් ටික බලන්න. මෙතන ඇඩ්වර්ටයිස්මන්ට් 22ක් දීලා තියෙනවා. මෙන්න මේ 22 ඔයාලා බලන්න. මෙන්න විදිහට මම ඉක්මනට ඇඩ්වර්ටයිස්මන්ට් ටිකක් තවත් ඔයාලට පෙන්නන්නම්. මම මෙතන මෙන්න මේ ඇඩ්වර්ටයිස්මන්ට් එක ක්ලික් කරගන්නවා. මේක ක්ලික් කරගත්තාම අපි බලමු මගේ බැලන්ස් එක කීයක් පෙන්නනවද කියලා. හරියන්නේ මෙන්න මේ විදිහට මේ ඇඩ්වර්ටයිස්මන්ට් එක බලලා ඔයාලා නැවතත් සයිට් එකට එන්න. ඊට පස්සේ මෙන්න මෙහෙම ටයිම් එක කවුන්ට් වෙනවා. මේ කවුන්ට් වුණාම මේකට අදාළ පොයින්ට් ටිකක් ඔන්න එකතු වුණා. දැන් මම මෙන්න විදිහට ඩෑෂ්බෝඩ් කියන එකට යනවා. දැන් බලා ගන්න බලමු පොයින්ට් 3යි. ඒ කියන්නේ පොයින්ට් 1.5යි 1.5යි. ඒ කියන්නේ මම ඇඩ්වර්ටයිස්මන්ට් දෙකක් බැලුවානේ. එක ඇඩ්වර්ටයිස්මන්ට් එකකට පොයින්ට්ස් 1.5ක් ගෙව්වා. දැන් මට මෙතන බලා ගන්න පුළුවන් මගේ මේ බැලන්ස් එක තියෙනවා පොයින්ට්ස් 3ක්. හරි. මෙන්න මෙතන ඔයාලට පුළුවන් මෙතන තව තියෙනවා මෙන්න මේ ඇඩ්වර්ටයිස්මන්ට් කියනවා වින්ඩෝ ඇඩ්වර්ටයිස්මන්ට් කියලා එකක් තියෙනවා. මේක ඇඩ්වර්ටයිස්මන්ට් වලට සාමාන්‍යයෙන් ගෙවන ගන්න ටිකක් වැඩි. මෙතන ඇඩ්වර්ටයිස්මන්ට් 9ක් ඔයාලට දීලා තියෙනවා. මේ ඇඩ්වර්ටයිස්මන්ට් එක 5000ක් බලලා තියෙනවා. මේක 1,93,000යි. මේක 21000යි. හරි මෙන්න විදිහට මම මේ ඇඩ්වර්ටයිස්මන්ට් එකත් ක්ලික් කරගන්නවා. මේ ඇඩ්වර්ටයිස්මන්ට් එක ක්ලික් කරගත්තාම මේකෙදිත් අපිට කරන්න තියෙන්නේ අර වගේම මේක ටයිම් එක කවුන්ට් වෙනකන් ඉන්න. ඊට පස්සේ නැවතත් මෙන්න මේ විදිහට අපි මෙන්න මේ සයිට් එකට යන්න. සයිට් එකට ගියාම මෙතන අපිට බලා ගන්න පුළුවන් මේ ටයිම් එක කවුන්ට් වෙලා ඉවරනහම මේකට අදාළ මුදල අපිට ගෙවනවා මේගොල්ලෝ. හරියන්නේ මම දැන් ඇඩ්වර්ටයිස්මන්ට් 3ක් විතරනේ වැළුවේ. දැන් මේකට මට මෙතන පොයින්ට්ස් 4ක් හම්බෙලා තියෙනවා. හරි මම දැන් ඔයාලට තවත් ක්‍රමයක් කියලා දෙන්නම් මේක මුදල් උපයන්න පුළුවන්. මෙන්න මේ ඉරි කැලි තුන ටච් කරගෙන මෙන්න මෙතන අපිට බලා ගන්න පුළුවන් ඇෆ්ලියේට් කියලා ප්‍රෝග්‍රෑම් එකක් තියෙනවා. මෙතන මෙන්න මේ රෙෆරල් කියලා එකක් තියෙනවා. මෙන්න මේ රෙෆරල් කියන එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ රෙෆරල් වලට ඉන්වයිට් කරලා එතන ඔයාගේ යාළුවන්ට ඉන්වයිට් කරලා මෙන්න මෙහෙම මේකේ මුදල් ඉපීමේ හැකියාව තියෙනවා. මෙතනදී ඒගොල්ලෝ කියනවා ඒගොල්ලෝ ඇඩ්වර්ටයිස්මන්ට් එකක් බලපුවම ඒකෙන් 100%ක කමිෂන් එකක් ඔයාලට හම්බ වෙනවා කියලා මෙන්න මෙතන බලා ගන්න පුළුවන්. හරියන්නේ ඔයාලා ඔයාලගේ රෙෆරල් එක ගන්න කරන්න තියෙන මෙන්න මෙච්චරයි. අතන ඉරි කැලි තුන ටච් කරලා මෙන්න මේ ප්‍රොමෝ කියන එකට යන්න ගියාම ඔයාලගේ රෙෆරල් ලින්ක් එක මෙතනින් බලා ගන්න පුළුවන්. මේක කොපි කරගෙන ඔයාගේ යාළුවන්ට ඉන්වයිට් කරලා යාළුවන්ට කියන්නේ මෙන්න මෙහෙම සයිට් එකක් තියෙනවා. මේක ඇඩ්වර්ටයිස්මන්ට් බලලා මුදල් උපයන්න පුළුවන් කියලා යාළුවන්වත් දැනුවත් කරලා අන්නේ රෙෆරල් කොමිස් එකකිනුත් ඔයාලට 100%ක් හොයන්න පුළුවන්. එයාලා බලන ඇඩ්වර්ටයිස්මන්ට් වලින්. හරි ඊට පස්සේ දැන් බලමු මේක විත්ඩ්‍රෝල් එකක් ගන්න කොහොමද කියලා. නැවතත් මම මෙන්න විදිහට ඩෑෂ්බෝඩ් යනවා. ඩෑෂ්බෝඩ් කියන එකට ගියාම මෙතන මම මෙන්න මේ විත්ඩ්‍රෝල් කියන එකට යනවා. ඊට පස්සේ ඔයාලට මේකේ ක්‍රිප්ටෝ වලටක් ගන්න පුළුවන්. gift card වලටක් ගන්න පුළුවන්. මම මෙන්න මේ ක්‍රිප්ටෝ කියන එක ක්ලික් කර ගන්නවා. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මම මෙහෙම ක්‍රිප්ටෝ කියන එක ක්ලික් කරගත්තාම මට මේක යන්න දෙන්නේ නැහැ. මොකද මම මෙතන මගේ wallet address කිසි දෙයක් ඇඩ් කරගත්තේ නැහැනේ. හරි දැන් අපි බලමු කොහොමද මේකේ wallet address ඇඩ් කරගන්නේ කියලා. මෙන්න මේ profile කියන එකට යන්න. profile කියන එකට ගියාම මෙන්න මේ wallet කියලා එකක් තියෙනවා. මෙන්න මේ wallet කියන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ අපෙන් අහනවා wallet එක BTC ද එහෙම නැත්නම් ඔයාලට මෙතන ගන්න පුළුවන් options ගොඩක් තියෙනවා. pay එකට පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් litecoin එකට මෙන්න මෙහෙම අපිට ගන්න පුළුවන්. මම litecoin කියන එක select කරගන්නවා. ඊට පස්සේ මෙතනින් කරන්න තියෙන්නේ ඔයාගේ Binance එකට ගිහිල්ලා litecoin වල wallet address එක ගන්න. දැන් මම මගේ Binance එකට ගිහිල්ලා litecoin වල wallet address එක අරගෙන ආවිල්ලා මෙන්න මෙතන paste කරගන්නවා. හරියාලේ මෙන්න ඉදිරිය මම මගේ litecoin address එක copy කරන් ආවිල්ලා paste කරලා මෙතන next කියන එක click කරගන්නවා. හරියාලේ මෙතනදී ඔයාලා දුන්න email එකට code එකක් ඇවිල්ලා තියෙන්නේ. code එක මෙතනට enter කරන්න. ඒ කියන්නේ අපි account එක හදාදී දුන්න email එකට දැන් code එකක් ඇවිල්ලා තියෙන්නේ.
මෙන්න මේ විදිහට මම මගේ ඊමේල් එකට යනවා. ගියාම මෙන්න මේකට කෝඩ් එකක් ඇවිල්ලා ඇති. මෙන්න මේ කෝඩ් එක එතෙන්ට එන්ටර් කරන්න. මෙන්න මේ විදිහට දැන් කෝඩ් එක ඇවිල්ලා තියෙනවා. හරි මෙන්න මේ විදිහට මම දැන් මේ කෝඩ් එක කොපි කරගන්නවා. කොපි කරගෙන අපිට කරන්න තියෙන්නේ අර අතෙන්ට මෙන්න මේ කෝඩ් එක දීලා confirm කියන එක ක්ලික් කරගන්න. හරි මෙන්න විදිහට මම දැන් මෙතන කෝඩ් එක ඇතුළත් කරලා මෙන්න මේ confirm කියන එක ක්ලික් කරගන්නවා. දැන් අපිට බලා ගන්න පුළුවන් අපේ wallet address එක සාර්ථකව ඇඩ් වෙලා තියෙනවා. හරියාලේ නැවතත් මේ විදිහට dashboard එකට ඇවිල්ලා withdrawal කියන option එක click කරන් crypto කියන එක click කරගන්නවා. ඊට පස්සේ මෙතනින් අපි අර අතෙන්ට දුන්න coin එක තියෙන්නේ light coin එක ඒක click කරගන්න. ඊට පස්සේ ඔටෝම මෙතෙන්ට add වෙනවා. හරි දැන් අපිට බලා ගන්න පුළුවන් මෙතනින් මේගොල්ලෝ දාලා තියෙනවා මේකේ minimum withdrawal එක coins 860ක් අපි එකතු කරගන්න ඕනේ. coins 860. දැන් හිතන්න එපා coins 860ක් කියන්නේ මහා ලොකු ගාණක් කියලා. දැන් මම මෙතන ඇඩ්වර්ටයිස්මන්ට් කීයද බැලුවේ ඇඩ්වර්ටයිස්මන්ට් 3ක් වගේ තමයි දැන් අපි බැලුවේ. මෙතන යාළුවනේ මිනිමම් විත්ඩ්‍රෝල් එක දැන් 860යි නේ coins. ඉතින් ඔයාලා හිතන්න එපා මේක මහා ලොකු ගාණක්. මේකට අපිට ගොඩක් coins හොයන්න ඕනේ. මෙන්න මේ වගේ ඔයාලා හිතන්න එපා. මොකද මේක දැන් මම මේ විනාඩියක් වගේ නෑ මයින් coins 4ක් හොයාගත්තා. ඉතින් ඔයාලට සතියක් දෙකක් යද්දී මේක ඔයාලට coins 800 ගාණ කම්ප්ලීට් කරගන්න පුළුවන්. මං කිව්වනේ මේක අපිට මහා ලොකු ගාණක් හොයන්න බෑ. නමුත් ඔයාගේ ක්ලාස් ෆීස් මෙන්න මේ වගේ දේවල් කවර්ස් කරගන්න ඔයාලට මේ සයිට් එක හොඳටම ප්‍රමාණවත්. දැන් මම මෙතන coins මං 4ක් දාගන්නම්. එතකොට light coin වල ප්‍රමාණය එනවා. ඊට පස්සේ මෙන්න මේ confirm කියන එක ක්ලික් කරගන්නවා. දැන් මෙතන error එකක් ආවනේ. ඒ කියන්නේ minimum withdrawal එක දාගන්න points 860ක් හොයන්න ඕනේ. ඉතින් ඔයාලා මේක ටික දවසක් වැඩ කරගෙන යද්දි ඔයාලා නොදැනුවත්වම මෙන්න මේ points ගන්නවට add වෙලා තියෙයි. ඊට පස්සේ ඔයාලට සරලවම ඔයාගේ Binance එකට මේ ටික අරගෙන ඒක exchange කරලා ලංකාවේ ඕනෑම බැංක් එකකට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. හරි යාළුවනේ අද කන්ටෙන්ට් එක ගැන ඔයාලට මොකද හිතෙන්නේ? අනිවාර්යෙන් මම ඔයාලට වීඩියෝ එක ස්ටාර්ට් කරද්දිම කිව්වා වගේ මහා ලොකු මුදලක් නෙමේ යම්කිසි ඔයාලට පොඩි මුදලක් earn කරගන්න මේ වීඩියෝ එක ගොඩක් වැලියු එකක් තියෙන වීඩියෝ එකක් වෙයි කියලා මට හිතෙනවා. ඉතින් අද වීඩියෝ සම්බන්ධ ඔයාගේ අයිඩියා එක අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එකට ලයික් එකක් දාන්න. යාළුවන්ටත් වැදගත් කියලා හිතෙනවා නම් ඔයාගේ අනෙකුත් social media platform තුල මේ content එක share කරන්නත් අමතක කරන්න එපා. ඒ තරම් මේ වගේ website ගැන තියෙනවා නම් අනිවාර්යෙන් ඔයා දන්න website එක නමත් comment section එකේ comment එකක් දාන්න. මොකද ඉදිරි videos වලින් අපිට පුළුවන් අන්න ඒ website ගැන කතා කරන්න. ඉතින් මේ වගේම තාක්ෂණික educational content එකකින් හම්බෙන ඔයාලා හැමෝටම no restraints, I'm obsessed with the pain. I ingest, I retain, assess and I change. Possessed by the thought I'll be free one day from society's restraints. Money, clout and fame, mud, disease, a plague. We all love to hate, have to play the game, have to make a name. All our insecurities are on display. This is war with the enemy. Think that it was meant to be. Living in a time where disease is on every screen. I won't let them fester me. I know most are festering negativity